Hi, Banda, Banda devili ni Kuliyaptiya town ekada Kuliyaptiya town එකේ තියෙන Sunil Bakers and Family Restaurants එකට අදෝලගේ anniversary එක හින්දා ඒගොල්ලෝ කරන් යනවා street food mania කියලා event එකක් කරන් යනවා අපි යන් අතුල් ඉල බලමු මොනවද මේ තියෙන කෑම ජාති කියලා මේගොල්ලන්ගේ monster burger එකක් තියෙනවා ආරංචියක් තියෙනවා අපි බලමු අපි ලංකාවේ ගොඩක් burgers try කරා බලමු මේකේ කොහොමද රස කියලා මොන බණ්ඩ දැන් entrance එකේ ඉන්නේ අපි යන් එතකොට මෙතන තමයි start කරන්නේ street food festival එක හොඳ සුවඳක් එනවා අපි යන් එතකොට මොන මේ ඉන්නේ මිස්ටර් ප්‍රසන්න මෙයා තමයි සුනිල් බේකර්ස් ඇන්ඩ් ෆ්‍රොම් රෙස්ටොරන්ට්ස් වල ඉන්න මැනේජර් ඉතින් ප්‍රසන්න කියන්නකෝ මොකද්ද මේ අලුත් වැඩේ කියලා පොඩ්ඩක් අපේ අලුත්ම වැඩක් කරන්න අපි ප්ලෑන් කරේ අපේ මැනේජ්මන්ට් එකෙන් වයඹටම වයම් පළාතම වෙනස්ම දෙයක් අලුත්ම දෙයක් අපේ පළවෙනි ඇනිවර්සරි එක ඇත්තටම කොහොමද මේගොල්ලන්ගේ ඇනිවර්සරි එක ඒකින්ද තමයි මේ ස්ට්‍රීට් ෆුඩ් මේනියා එක මේගොල්ලෝ ස්ටාර්ට් කරන්නේ ඉතින් මේ අපි යන ඇත්තටම මේ අලුත් අයිටම්ස් ගොඩක් අපිට කුලියාපියට අපි අර හැමදාම චිකන් රයිස් එකයි දෙවල් එකයි කාපු අපේ සේවලා ගන්න අපි වෙනස්ම දෙයක් දෙන්න තමයි ප්ලෑන් කරේ අපි නම් මුලින් ඉඳලා පටන් ගමුද අද ඉතින් පොඩ්ඩක් බිසි මොකද මේ කුලියාපිටිය පන්වල නාරම්මල කොබේගනේ හෙට්ටිපොළ මේ හැමෝම අද මෙතන තමයි ඇවිල්ලා තියෙන්නේ මොකද ක්‍රිස්පි චිකන් මොන්ස්ටර් බර්ගර් හැම දෙයක් මෙතන තියෙනවා අතරම හොඳ සුවඳක් එනවා බඩගින්නත් වැඩිලා තියෙන බණ්ඩගේ අපි එනම් මුලින් ඉඳලා පටන් ගමු හැම තැනකටම ගිහිල්ලා මෙහි තියෙන කෑම රස බලමු බණ්ඩරත් ලැබුණා සුනිල් බේකර්ස් ඇන්ඩ් ෆැමිලි රෙස්ටොරන්ට් එකේ තියෙන ස්ට්‍රීට් ෆුඩ් මේනියා එකේ තියෙන ක්ලබ් සෑන්ඩ්විච් එක. අපි බලමු මේකේ ටේස්ට් එක කොහොමද කියලා. වව් අතර හොඳට තියෙනවා මේකේ මීට් ලේ එකක් යනවා ඊට පස්සේ චීස් ඊට පස්සේ තියෙනවා එග් එකක් තියෙනවා ඊට පස්සේ ලෙටියුස් දාලා හදාගන්න සලාඩ් එක තියෙනවා. අපි බලමු කොහොමද මේකේ ටේස්ට් එක කියලා. Prepare to die. මේ තියෙන්නේ ක්‍රිස්පි චිකන් බකට් එක. ඒතර බකට් එක කීයද ගන්න? රුපියල් 1850 වගේ මුදලක්. 1850 වගේ මුදලක් තමයි වෙන්නේ. හරි. වා හොඳ හොට් එකට තියෙනවා. එක ක්‍රිස්පි චිකන් බකට් එකකට පීසස් ඔක්කොම 10ක් ඇඩ් වෙනවා. අපි කාලා බලමු කොහොමද ටේස්ට් එක කියලා. වා අතරම අර පිටන ඔයගොල්ලෝ දකින්න ඇති කොහොමද ක්‍රිස්පි චිකන් කෑල්ල කඩද්දී දුමත් යනවා එක්ස්ට්‍රාට මේක හොට් එකේ තියෙන්නේ ඒනොට එමයි කියලා මේක නොකා ඉන්න බෑ මොකද ඇත්තටම හොඳ ක්‍රිස්පි ලේ එකකුත් තියෙනවා හොඳ චිකන් පීසස් 10ක් තියෙනවා අනිවාර්යෙන් ඔයගොල්ලොත් එන්න ඇවිලා සුනිල් ෆැමිලි රෙස්ටොරන්ට් එකේ තියෙන මේ ක්‍රිස්පි චිකන් බර්ගර් try කරලා බලන්න සුපර් මේ ගානට ගොඩක් වටිනවා ඔන්න කුලියාපිටිය පන්වල මේ අවටින් අයට මේක අලුත් අත්දැකීමක් වෙයි මේ වගේ ඉවෙන්ට් මේගොල්ලෝ හැම සතියේ සිකුරාදම කරන්නත් හිතන් ඉන්නවා අනිවාර්යෙන් මෙන්න එන්ජොයි කරන්න බලන්න මේ මියුසික් හැම දෙයක් එකම දැන් මේ දාඩිය දාගෙන ඉන්නේ මේ හොට් එක වැඩි මෙතන කොත්තුත් යන හින්දා අපි කකා තවඩ ඉස්සරහට යන්න ගමන් මම මේක කන්න මොකද පීසස් 10ක් තියෙනවා ඉවර කරන්න කොහොම හරි මේක ඉවර වෙන කලින් මේක කාලි ඉවර කරනවා You can help me I gotta let go You say you love me I need a break boy I'm bored to hear your fake voice I'm gonna follow ඔන්න මෙතන තමයි සුනිල් රෙස්ටොරන්ට් එකේ මොන්ස්ටර් බර්ගර් රෙඩි වෙන්නේ. ඔන්න බණ්ඩා ලංකාවේ හතර වටේ ගිහිල්ලා එක එක සයිස් එකේ බර්ගර්ස් කෑවා. අපි බලමු කුලියාපිටියේ මේ සුනිල් රෙස්ටොරන්ට් එකේ තියෙන බර්ගර් රස කොහොමද කියලා. දැන් චෙෆ් තමයි වැඩේ කරන්නේ. උනා චෙෆ් මේක රෙඩ් කරගන්නේ. මේක රෙඩ් කරන්නේ සෝස් එකක් මේක අපි මික්ස් සෝස් එකක්. මික්ස් සෝස් එකක්. රෙසිපියක් දෙනවා රෙසිපිය. ආයක සීක්‍රට් රෙසිපියක් නේ. ඔන්න සීක්‍රට් රෙසිපිය අල්ලු තියෙන එක කියන්නේ නැහැලු බණ්ඩට. හරි කමනේ වැඩේ බලමුකෝ. දැන් ලෙටියුස් ඇඩ් කරගත්තා. මේක චිකන් පැටි එකක් නේ. අද කට්ටිය ගොඩක් බිසි වෙලා ඉන්නේ. ඒ ASCII තමයි කොහමරි චෙෆ් අල්ලගත්තේ වැඩේට. චෙෆ් වගේ නම කියන්න පොඩ්ඩක්. මම වියානි ෆර්නෑන්ඩෝ. වියානි ෆර්නෑන්ඩෝ. මේක ඔක්තෝබර් 3-4 විතරක් නෙමෙයි මේක හැම සතියකම. ඒ කියන්නේ සිකුරාදා සෙනසුරාදා දවස් දෙක පුරාම පවත්වන්න මේගොල්ලෝ අදහස් කරලා තියෙනවා. චෙෆ් දැන් මේකේ බේස් එකේ ඉඳලා දැන් ගොඩක් ಜಾති දැම්මා.
සාමාන්‍යයෙන් කට චිකන් පැටි කීයක් ඇඩ් වෙනවද? ඊට පස්සේ බන් කීයක් ඇඩ් වෙනවද? අපි නම් දාන බන් 3යි. බන් 3යි දාන්නේ. චිකන් පැටි ෆ්ලේවර්ස් 4කින් ඇඩ් වෙනවා. ෆ්ලේවර්ස් 4කින් ඇඩ් වෙනවා. ඔන්න මේකේ චිකන් පැටිස් ෆ්ලේවර්ස් 4කින් ඇඩ් වෙනවා. චෙෆ් උඩ කියන්න. one spicy. හරි. එකක් ස්පයිසි. 9 milis. එකක්. අනිත් එක චීස් අනියන් එකක්. චීස් අනියන්. අනිත් normal අපි චිකන් එකක් දෙනවා. හොඳ ටේස්ට් එකක් තියෙනවා කියන්නේ. මම කාලා බලලා මම කාලා බලන්න කියන්නේ කොහොමද ටේස්ට් එක කියලා. wow අතර මේක නම් කිව්ව විතර මොන්ස්ටර් බර්ගර් එකක්. මොකද මේකට දානවා දාන ඉවරක් නෑ. දැන් මගේ බඩගින්න ඇවිස්සලා තින් මම බලන්නේ මේක ඉක්මනට ඉවර වෙයිද කියලා. තව තියෙනවනේ ෂෙෆ් තව බන් එකක් එහෙම මිතුලා තියෙනවා. තව එක තියෙනවා. එතකොට මේ කැමරා කරන කට්ටියත් ඔන්න අඬනවා අතර දෙනවා කියලා. ෂෙෆ් තව ඒතකොට බන් එකක් තියෙනවා. තව මොනවාද තව චිකන් පැටි එකක් තියෙන්නේ. තව එක චිකන් පැටියක් ඇඩ් වෙන්නත් තියෙනවා. ඇත්තටම මේකේ ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. එග් එක ඊට පස්සේ ලෙටිව්ස් ඒ ඔක්කොම ඇඩ් වෙද්දි මේගොල්ලන්ගේ සෝස් එකත් ලස්සන කලයකින් තියෙන්නේ. wow නියමයි මට හිතෙනවා මේකේ රසත් ඒ වගේම ඇති කියලා. ෂෙෆ් දැන් ඒතර වැඩේ ඉවරද? වැඩේ ඉවරයි. වැඩේ ඉවරයි. තව මේකට මොනවාරි ඇඩ් වෙනවද? ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටිකක් ඇඩ් වෙනවා. ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඔන්න මොන්ස්ටර් බර්ගර් එකට අමතරව තව ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඇඩ් වෙනවා. බලමු අපි ඒකත්. ඔන්න ගොඩක් වෙලා බලන් ඉඳලා එකත් බඩගිනි මම බලන් හිටියේ. ඔන්න දැන් බර්ගර් රෙඩි වෙලා ඉවරයි. මේකට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වටේටම දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඇත්තට මට මේකේ ටේස්ට් එක බලනකල් ඉවසිල්ලක් නැති ඉන්නේ. මේක මෙතන මෙහෙම දාඩිය දාගෙන කන්න බෑ. මට හොඳට ඉඳගෙන මේක කන්න ඕනේ. රට අපි යන රෙස්ටොරන්ට් එකට යන්න. හරි. අපි යන් එහෙනම් අපි ඉඳගෙන කමු. I'm gonna follow my way. I know your intentions. Get some attention. Don't want hesitation. You can play my game. You wasn't here tonight. ඔන්න මොන්ස්ටර් බර්ගර් එක ඇවිල්ලා තියෙන්නේ. ඔන්න දැන් බණ්ඩ කන්න රෙඩි වෙන්නේ මේක. අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් මේක බලමු කොහොමද කියලා. ඇත්තටම කොහෙන්ද පටන් ගන්න කියලා හිතාගන්න දෙයක් නෑ. ඔන්න ඔයගොල්ලෝ දැක්ක මේකට ඇඩ් කරපු චිකන් පැටිස් ඊට පස්සේ ලෙටිව්ස් ලේයර්ස් අනියන් ඊට පස්සේ චීස් එක් හැමදේම ඔන්න ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් උත් පිරෙන්න තියෙනවා. ඇත්තට මේ මොන්ස්ටර් බර්ගර් වෙන්නේ රුපියල් 2650ක් වගේ ගාණක්. මේකේ හොඳට බන් ඒ වගේම පැටිස් ලේයර්ස් ගොඩක් තියෙනවා. මට ඇත්තටම කොහෙන්ද පටන් ගන්න කියලා හිතාගන්න විදියක් නැතු වෙන්නේ. අපි උඩ චිකන් පැටි එකත් එක්ක කාලා බලමු කොහොමද කියලා. මයොනීස් ඒගොල්ලන්ගේ සීක්‍රට් රෙසිපි එකෙන් හදපු සෝස් එක හැමදේම තියෙනවා. අතේ ගාගෙන තමයි කන්න වෙන්නේ. අපි කොම් බලන්න. බණ්ඩා මොන්ස්ටර් බර්ගර් එකේ පළවෙනි ස්ටෙප් එක ඉවරයි. ඔන්න ඒකේ චිකන් පැටි එකක් තිබ්බා. ඊට පස්සේ චීස් තිබ්බා. හොඳ ටේස්ට් එකක් තියෙන එක. අතරම ඒකේ හොඳ පෙපර් මික්ස් වෙලා තිබ්බ හොඳ පැටි එකක් තියෙන්නේ. අපි ලෙටුස් චුට්ටක් අයින් කරගමු. දැන් තියෙන්නේ ගොඩක්ම අමාරුම ටිකක් තියෙන්නේ කන්න හොඳට ජූසි වෙලා තියෙන්නේ. ගොල්ලන් පේනවා ඇති එග් එක මේගොල්ලන්ගේ සීක්‍රට් රෙසිපි එකෙන් හදපු සෝස් එකේම සුපර්. අපිට ආසිතන ටේස්ට් එකක් තියෙන්නේ පොඩි අර ස්වීට් ගතියකුත් තියෙනවා. අපිත් ස්වීට් කන්නේ ඔයගොල්ලෝ ස්වීට් නේ දෙකින්ද එච්චර අවුලක් නැහැ. අනිත් ඒ වලින් පොඩි ස්පයිසි ටේස්ට් එකකුත් ඒගොල්ලෝ ගන්නවා. හොඳ කම්බිනේෂන් එකක් තියෙනවා මේ සෝස් මාර්ග වල. බණ්ඩ තාම මොන්ස්ටර් බර්ගර් යන්නේ සෙකන්ඩ් පැටි එකයි එග් එකයි යන්නේ. අතන දැම්ම මගේ බඩ නම් පිරලා තියෙන. ඔන්න ඔයගොල්ලෝ 3 දෙනෙක් 4 දෙනෙක් 5 දෙනෙක් වගේ આવොත් මේක ෂෙයා කරන් කන්න පුළුවන්. අතන රුපියල් 2650ක් වගේ වෙන්නේ. ඔන්න ඔයගොල්ලෝ මේ කුරුණෑගල කුලියාපිටිය බන්නල මේ අවටින්න ඕන. අනිවාර්යෙන්ම මේ ලොකු අත්දැකීමක් වෙයි. බණ්ඩ නම් මේ ටිකත් ඉවර කරලා තව පල්ලෙහාත් කැම ජාති ගොඩක් තියෙනවා. ඒ ටික කන්න යනවා. ඔන්න බණ්ඩ දැන් අර මොන්ස්ටර් බර්ගර් එක කාලා ආයෙත් ආවා ස්ට්‍රීට් එකට ආවා. ඔන්න දැන් මෙතන වෙන්නේ මොනවද? මෙතන අපි අතුරු වෙන්නේ මොංගෝලියන් රයිස් එකක්. මෙතන මොංගෝලියන් රයිස් එකක් තියෙන්නේ. ඔන්න දැන් මෙතන අපි දකින්නේ මොංගෝලියන් රයිස් එකේ බොක් එකේ. ඊළඟට අද මේක තමයි මොංගෝලියන් රයිස් එක හදන්නේ නේද? අද සුනිල් සගේ චෙෆ් කසුන් තමයි මොංගෝලියන් රයිස් එක හදන්නේ. චෙෆ් වෙන අපි වැඩේට යන්නද? I'm gonna follow my way. I know your intentions. Get some. සැරඩේල්ල වෙන නයිකොච්චි ටිකකුත් දාලා මොංගෝලියන් රයිස් එකේ කොහොමද ස්පයිසි අනිවාර්යෙන්.
ඔන්න මොංගොල් රයිස් එක කියන්නේ කොහොමද ස්පයිසි දෙයක් ඉඳලා ඒ ස්පයිසි ටේස්ට් එක තවත් වැඩි කරන්න මේගොල්ලෝ 9 මිනිස්සුත් දැම්මා. ඊට පස්සේ අපි රයිස් එක දා ගන්නවා. මම අතරම මේක ටිකක් වෙනස් විදියක්. මොකද මේක මේ කොත්තු ගහන ස්ටයිල් එකට තමයි මොංගොල් රයිස් එක හදන්නේ. ඔන්න බත් උඩ යනවා. අර විඳ පොඩ්ඩක් දාලා. අර විතරකුත් දාලා. මේක දෙන්නේ ඩාර්ක් සෝසුයි ඔයිස්ටර්. ඔය සෝස්. දෙකම එකට මික්ස් කරලා. දෙක මික්ස් කරලා දාගත්තා. ඔන්න ඒකට කංගුන් ටිකුත් ඇඩ් කරගත්තා. අතරම අර බෙල් පෙපර්ස් වල කලර්ස් වුණා. ඊට පස්සේ කංගුන් ඒවත් ඇවිල්ලා මොංගොලියන් රයිස් එකෙන් දාපුවා ඩාර්ක් සෝස් එක. අතර මේකේ ලස්සන කලර් එකක් තියෙනවා. වව්. නියමයි මේකේ සූදත් එක මට හිතා ගන්න පුළුවන් ටේස්ට් එකත් ඒ වගේම ඇති කියලා. ඔන්න කුලියාපිටිය සුනිල් බේකර්ස් ඇන්ඩ් ෆැමිලි රෙස්ටොරන්ට් එකේ මොංගොලියන් රයිස් එක දැන් රෙඩි වෙලා තියෙන්නේ. දැන් ඒක බණ්ඩාර එනකල් බලන් ඉන්නවා. ඔන්න ඔයගලන්ට මතක් කරන්න ඕනේ බණ්ඩාර ඇඳන් ඉන්න මේ ෆ්ලෝරල් ෂර්ට් එක ඩ්‍රෙස් කෝඩ් SL එකෙන් තමයි ඔන්න බණ්ඩාර හම්බුනේ. ඔන්න ඕගොල්ලොත් ඩ්‍රෙස් කෝඩ් SL එක සර්ච් කරලා බලන්න. ඉන්ස්ටා තියෙනවා, Facebook තියෙනවා. මේ වගේ ලස්සන ෆ්ලෝරල් ෂර්ට්ස් ඒ වගේම ගොඩක් ඩිසයින් වල ෂර්ට්ස් එකේ තියෙනවා. අනිවාර්යයෙන්ම සර්ච් කරලා බලන්න. අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ටැග් කරලා තියෙනවා. ඔන්න රෙඩි වෙලා තියෙනවා. අපි කන ගමන් කතා කරමු. Thank you. Wow. ඔන්න මොංගොලියන් රයිස් එක ඔයගොල්ලෝ දකින්න ඇති මේකට දාපු જાති මේකට බෙල් පෙපර් දැම්මා, සොසේජ් දැම්මා, ඊට පස්සේ ප්‍රෝන්ස්, චිකන් හැමදේම දැම්මා. ඊට පස්සේ මේ රයිස් එකේ කලෙක් ගන්න ඔයිස්ටර් සෝස්, ඊට පස්සේ ඩාර්ක් සෝස් වර්ග ඇඩ් කරා. ඒතරම හොඳ ටේස්ට් එකක් ඇති කියලා මට හිතෙනවා මේ සුවඳට. අපි එන කාලා බලමු කොහොමද මේක රස කියලා. හොඳ වෙනස් විදිහේ ටේස්ට් එකක් තියෙනවා. මොකද අර ඩාර්ක් සෝස් වර්ග ඊට පස්සේ 9 මිනිස් එකම ඇඩ්ලා තියෙන ඉඳා මේකේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. හොඳ දැවිල්ලක් එහෙම දැනෙනවා. ඔන්න ස්පයිසි ටේස්ට් එකට කැමති කට්ටිය ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේකේ ටේස්ට් එක බලන්න කොහොමද කියලා. සුපර් හොඳට චිකන්, සොසේජ්, ප්‍රෝන්ස් වගේ දේවල් හැම හොඳට ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම තමයි කොච්චි ටේස්ට් එක නම් සුපර් එකට එනවා. නියමයි. දැන් ඇතරම මේ 9 මිනිස් දාලා හදපු මොංගොල් රයිස් එක කාලා බඩක් දැවිලයි. අපි මේක ඉක්මනට කාලි ඉවර කරලා ඩෙසර්ට් එකට යමු. ඔන්න 9 මිනිස් මොංගොලියන් එක කාලා දැවිලා ඉඳන් ආව අයිස්ක්‍රීම් කොත්තු එකක් ගන්න. ඔන්න චොක්ලට් අයිස්ක්‍රීම් කොත්තුවක් තමයි හදන්නේ. අපි නම් පටන් ගමු වෙන්නේ. මොනවද මේ දාන්නේ? මේක ෆ්‍රෙෂ් මිල්කුයි මිශ්‍රණය. කොහොමද මේ කුලියාපිටිය මේ ඒරියා එකේ තියෙන මේකට තියෙන ඉල්ලුම? මේකට මාර ඉල්ලුමක් තියෙනවා. මම හිතන්නේ කුලියාපිටිය මෙයාවට වෙන කොහෙවත් ගන්න නැතුව ඇති නේ? මේ කොහෙවත් ආව නැහැ ස්මිස් ෆැමිලි රෙස්ටොරන්ට් එකේ විතරයි තියෙන්නේ. දැන් ලේස් වලට කපන්න විතර තියෙන chef? ඔව්. අපි නම් ටෙස්ට් එක බලමු කොහොමද කියලා. ඔන්න බණ්ඩා දැන් කුලියාපිටිය සුනිල් ෆැමිලි රෙස්ටොරන්ට් එකේ තිබ්බ ස්ට්‍රීට් ෆුඩ් මේනියා ඉවෙන්ට් එකට ඇවිල්ලා බඩ පෙලෙන කාලේ ඉන්නේ. ඔන්න පටන් ගත්තලා ඉඳලා ක්ලබ් සෑන්ඩ්විච්, ඊට පස්සේ රසම රස ක්‍රිස්පි චිකන්, ඊට පස්සේ ලොකු මොන්ස්ටර් බර්ගර් එකක්, ඊට පස්සේ 9 මිනිස් දාලා හදපු මොංගොලියන් රයිස් එක, ඊට පස්සේ බඩේ දැවිල්ලා යන්න අයිස්ක්‍රීම් කොත්තුත් කාලේ ඉවරයි. ෆ්‍රයිඩ් අයිස්ක්‍රීම් තිබ්බා, ඊට පස්සේ ෆ්‍රයිඩ් රයිස්, ඒ වගේ ගොඩක් જાති තිබ්බා. කොත්තු, චීස් කොත්තු හැමදේම පිරලා තිබ්බා. ඔන්න බණ්ඩත් ගොඩක් ඒ වලින් චුට්ටු ටේස්ට් එක බලුවා. ඔයගොල්ලෝ ගොඩක් දේවල් බලුවා. ඔන්න දැන් රෑ 12 මාරේ වෙලාව 12 වෙනකලුත් ගොඩක් සෙනග ඇවිල්ලා හිටියා. හැමෝම එන්ජොයි කරා. හොඳට මියුසික් හැමදේම තිබ්බා. අනික එන්ට්‍රන්ස් ෆ්‍රී. මේක හැම සතියෙම සිකුරාදා සෙනසුරාදා දවස් දෙක පුරාම තියෙනවා. හවස 6 ඉඳලා රෑ 12 වෙනකල්. ඔන්න ඉතින් බණ්ඩ දැන් යන්න හදන්නේ. එහෙනම් අපි තවත් දවසක හම්බෙමු. අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා.